හයි ඉතින් ඔයත් කැන්වා වගේ යස් කරනවා තොට කැන්වගේ සමහරක් ඇපලිකේෂන් ඔයාට වුණ ෆ්‍රී පාවිච්චි කරන්න බෑ එන ඉතින් ඔයා තව ඉමල් ලැක් හදාද 7ඩේ ට්‍රයිල් යස් කරන්න ඉති එහෙම යස් කරන්න අවශ්‍ය කරන්න නැති සුපිරිම කැන්න වගේම වැඩ කරන්න ලේසි එතකොට ඒයි කරුත් වැඩ කරන්න පුළුවන් සුපිරිම සයිට් එකක් එනදාම අද කොල්ලොට රිවිය කරන්න ඉති බලන්න මේක වාට සෙට්ටන දිගතින් වාට හොඳයි නම් මේකට ලයික් ඇත්දාන්න තවගෙනට දැනගන්න මේ වීඩියෝ අනිවාරයම ෂයා කරන්න මොනහරි වා දන්න තවත් මේක සයිට්ස් තියෙනවා නම් රිවිව් කරන්න ආසාවෙන් ඉන්න පහලින් කමෙන්ට් කරන්න. හරි ඉතින් සුබ දවසක් ඉතින් අපි බලමු කොහොමද ස්ටුඩියෝ පොලොට්නෝ account එකක් අපි කොහොමද හරියටම හදාගන්නේ. ඉතින් මේක මම කැන්නත් දැන්ට යූස් කරනවා. හැබැයි කැන්නවල අපිට තියෙන අපිට සාමාන්‍ය බෑග්‍රවුන්ඩ් රිමූවල් සහ ඒගොල්ලෝගේ තව තියෙන ටූල්ස් ටිකක් තියෙනවා. අන්න ඒ ටූල්ස් ටික අපිට ඒගොල්ලොගේ ෆ්‍රී කරන්න බෑ. ඒකට අනිවාර්යයෙන්ම අපි ගෙවීමක් කරන්න. ඒ කියන්නේ paid version එක ඒගොල්ලෝගේ ගන්න ඕන. ඉතින් මේකෙදි අපිට ඔක්කොම options free හම්බ වෙනවා. ඉතින් අපි බලමු කොහොමද account එක හදලා ඒ වැඩේ කරගෙන යන්නේ කියලා. ඉතින් මම මෙතන මුලින්ම ගහනවා StudioPolotno. ඉතින් හරි මම මේකේ link එකක් දාලා දෙනවා description එකට. ඉතින් අපි මේක මුලින්ම open කරගෙන පළවෙනි link එකෙන්ම ඉතින් මෙන්න මේ කියන්නේ අපි සාමාන්‍ය කැන්වා යූස් කරලා දිනනවා නම් කැන්වා වල ඉන්ටර්ෆේස් එකම තමයි මේකේ තියෙන්නේ ගොඩක් වෙලාවට. ඉතින් මේකේ ලොකු දේවල් ටිකක් තියෙනවා අපි ඉක්මනට කතා කරගෙන යමු. හරි අපි මුලින්ම මෙතනට ගිහිල්ලා මුලින්ම හරි ඉතින් අපිට මෙන්න මේ විදිහට තමයි එන්නේ StudioPolotno වගේ account එක හදන්න. අපිට මුලින්ම ඕනම් පුළුවන් continue with Google කියන එකෙන් දෙන්න. නැත්නම් අපේ email address එකකුයි පාස්වර්ඩ් එකකුයි දීලා යනපරගෙන මෙතන තියෙන අපේ login space එක අපි මෙතන sign up කියන එකට යමු. එතන තියෙන email එක දුන්නා password එක දීලා continue කරගෙන යන්න තියෙන්නේ. account එකක් හදාගමු. හරි. හරි. එතකොට account එකක් already තියෙනවා නම් දැන් මෙතන email address එකයි password එකයි දීලා account එකට log වෙන්න මම ගාව දැන ටිකක් නැති නිසා මම මෙතන sign up කියන option එක use කරනවා. හරි. ඊට පස්සේ මම දැන් හදලා තියෙන email එකක් තියෙන එක දාලා ඉවරලා මම මෙතන password එකක් දෙනවා. හරි එතකොට ඔයාලට පේනවා ඇති මෙතන පාස්වර්ඩ් එක දානකොට පාස්වර්ඩ් එකට මෙතන තියෙනවා at latest 8 characters කියන්නේ characters 8කට වඩා දාන්න. එතකොට මේ එතනින් මෙන්න මේ characters 3ක් මෙන්න මේ වගේ තියෙනවා නම් හොඳයි. A to Z ඒ කියන්නේ simple letters වලින් තියෙනවා නම් හොඳයි. ඊට පස්සේ capital letters වලින් තියෙනවා numbers තියෙනවා නම් හොඳයි. තව special character එකක් විදියට මෙන්න මේ වගේ symbol එකක් දානවා නම් හොඳයි. හරිද? ඉතින් මම දැනට දාපු එක මම පෙන්නන්නම්. මම මේක native symbol එකක් දාලා තියෙනවා. දාලා ඉවර වෙලා මෙතන continue කියන එක දෙනවා. හරි ඉතින් දැනට අපි account එක දැනට හදාගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට subscription කියලා දෙනවා log out කියලා දෙනවා. කියන්නේ ඔයා already ඔයාගේ account එක දැනට create කරගෙන ඉවරයි. හරි එතකොට අපිට මේකේ තියෙන options අපි බලමු. එතකොට මේකේ තර Canva එකේ වගේම තමයි මෙන්න මේ වගේ අපිට තියෙන එක templates. ඒ කියන්නේ අවශ්‍ය කරන template එක මෙතන තියෙනවා නම් අපිට free template එක මේකට අවශ්‍ය කරන fonts තියෙනවා ගොඩක් වෙලාවට. මේ ගොඩක් ඒවා free තියෙන Canva එකේ වගේ paid කියලා නෑ. හරිද? එතකොට මෙතන photos තියෙනවා. මේ ඔක්කොම photos by unflash එකේ තියෙන stock photos ගොඩක් තියෙනවා මෙතන. මෙතන icons තියෙනවා. ගොඩක් මේ icons එක සමහරක් ඒවා Canva එකේදී අපි ඒකට ඒව ගන්න paid tool එක ගැන අපි ඒගොල්ලන්ට ගෙවීම් කරන්න ඕන. එතකොට මෙතන තියෙන shapes තියෙනවා. ඊපස්සේ මෙතන ඕනනම් අපිට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපේ මොනවා හරි තියෙනවා නම් ෆොටෝස් ඒවා මේවා අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඊපස්සේ මෙතන තියෙනවා backgrounds. මාර හොඳ background එකක් නම් මේක කරලා බලමු. අපිට ඕන කැමති විදිහට ඒක දාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනින් පුළුවන් layers size ගන්න. ඊට මෙතන resize කරන්න පුළුවන්. කොහොමද Instagram post එකකට ගන්න කොහොමද Instagram story එකකට ගන්න Facebook post එකකට ඔන්න මම මේක Facebook post එකකට ඔන්න resize කරගත්තා. එතකොට ඒකේ width එක කීයද height එක කීයද අන්න ඒ වගේ ගොඩාක් options මේකේ තියෙනවා. එතකොට මම A4 එකට ගත්තොත් මෙන්න A4 එකට මේ විදිහට දෙන්න පුළුවන්. ඊපස්සේ මෙතන තියෙනවා අපිට ඕන නම් මෙන්න මේ වගේ දේවල් දාන්න පුළුවන්. quote square කියලා දාන්න පුළුවන්. එතකොට QR code එකක් නෝන active QR code කියලා ඕන නම් QR code එක generate කරන්න පුළුවන්. මෙතන අපේ URL එක දාලා ඔය Facebook profile එකේ URL එක දාලා QR එකක් මට මේ විදිහට generate කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩක් ඒවා තියෙනවා. මේ තියෙන්නේ මේක තමයි AI image එක.
අපිට ඕන දෙයක් මෙතනින් සර්ච් කරලා ගන්න පුළුවන්. නැත්නම් මෙතනට ගිහිල්ලා අපිට අවශ්‍ය කරන එක ටයිප් කරලා මෙතනින් AI එකක් විදිහට අපිට ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් මේ ගොඩාක් ඔප්ෂන්ස් තියෙනවා මේගොල්ලෝගේ. මේ ඔක්කොම වලේ total free තියෙන. ඒතකොට මෙතනින් my designs කියන එකට ගියාට පස්සේ ඔයා දැනට කරලා තියෙන ඩිසයින්ස් ටික ඔයාලට බලන්න පුළුවන් මේක ඇතුලේදී. හරිද? එතකොට අපි දැනට ඕනම් මේකෙන් බලමු මොනවද තියෙන්නේ කියලා. මේ ක්ලික් කරනවා දැනට. ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඔන්න මේ ෆොටෝ එක ඩුප්ලිකේට් කරන්න පුළුවන්. මේ වගේ ගොඩාක් ඔප්ෂන්ස් මේකේ තියෙනවා. එතකොට මේකේ තියෙනවා remove background. එකපාරක් ක්ලික් කරලා Canva එකේ සාමාන්‍යයෙන් මේක remove background කියන එක තියෙන්නේ paid version එකකට තමයි තියෙන්නේ. නැත්නම් 7 day trial එක අරගෙන තමයි අපිට ඒක කරන්න වෙන්නේ. හැබැයි මේකෙදි අපිට එකපාරින්ම වැඩේ කොට දාගන්න පුළුවන්. ඉතින් අන්න මේ වගේ ගොඩාක් දේවල් මේකේ තියෙනවා. ඉතින් අපි ඉස්සරහටත් බලමු. මේක මම මේ ස්පීඩ් වීඩියෝ එකක් මේ වගේම ගොඩක් සයිස් තියෙනවා. එතකොට මම මේක ඉස්සරහට ඔයගොල්ලෝට මේකේ කොහොමද අපි හරියටම එඩිට් එකක් කරගන්නේ, ෆොටෝ එකක් හදාගන්නේ කොහොමද? එතකොට ෆ්ලෑර් එකක් හදාගන්නේ කොහොමද? එතකොට මොනවා හරි Instagram post එකක්, Facebook post එකක් අන්න ඒ වගේ ඇඩ් එකක් හදාගන්නේ කොහොමද? ඉතින් හැමදේම මම කියලා දෙන්නම්. ඉතින් ඔයාලට මේක try කරන්න පුළුවන්. චර දෙන්නේ මේ Google එකේ try කරා. මම ඉතින් මේකට අවශ්‍ය කරන link එක මගේ description එකට add කරලා දෙන්න. ඉතින් අපි මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම ස්තුතියි.